අයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න හදන්නේ සටස්ට්‍රොක් එකට කොහොමද ඉමේජ් අප්ලෝඩ් කරන්න කියලා. මේක ගොඩක් අය අහන බොහොම වැදගත් ලෙසන් එකක්. මීට කලින් අපි කතා කරා සටස්ට්‍රොක් එකේ කොහොමද වෙක්ටර් ටෙම්ප්ලේට් එකක් අප්ලෝඩ් කරන්න කියලා. යම්කිසි කෙනෙකුට ඒක මිස් වෙලා තියෙනවා නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවාට ඒ ලින්ක් එක ඔයාලට ඒකෙන් ගිහලා ඒක බලන්න අනිවාර්යයෙන්ම නැත්තම් මේකේ කතා කරන දේවල් ඔයාලට අපැහැදිලි වෙන්න පුළුවන්. ඒ වගේම සඳහන් කරන්න ඕනේ තවත් දෙයක් තියෙනවා මේ මාසේ ජූනි 1 වෙනිදා ඉඳලා සටස්ට්‍රොක් එකෙන් ඉමේජ් එකකට ගෙවන මුදල යම් ප්‍රමාණයක අඩු කිරීමක් කරලා තියෙනවා. ඒක බැලු බැලමටම සෑහෙන ප්‍රතිශතයකින් අඩු කිරීමක්. ඉතින් මේ සඳහා ගොඩක් ලොකු කැරැල්ලක් යනවා මේක නැවත යථා තත්ත්වයට පත් කරන්න කියලා. මේක සමහරට මේ කොයිඩ් වසංගතය නිසා ඇති වෙච්ච ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒගොල්ලෝගේ අභ්‍යන්තර ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ටිකකුත් තියෙනවා. මම ඒ ගැන වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ඉදිරියේදී කරනවා. එතකන් අපි මේ අප්ලෝඩින් සිස්ටම් එක බලමු. මොකද මේ අප්ලෝඩ් කරන එක ඊටම වැදගත්. මේක සටස්ට්‍රොක් එකට හෝ වේවා වෙනත් සයිට් එකකට වේවා මේ සෙටින්ග්ස් ටික මේ විදිහට වගේම තමයි තියෙන්නේ. ඒ නිසා සටස්ට්‍රොක් එකෙන් මේ ලබාගෙන දැනුම ඔයගොල්ලන්ට ඉදිරියේදී පාවිච්චි කරන්න පුළුවන් අනිත් සයිට් වලට. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ ඔයගොල්ලෝ යම් කිසි කෙනෙක් මේ වෙනකොටත් channel එක design LK channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරලා bell icon එක press කරලා notification එක එන විදිහට හදාගන්න. එතකොට ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් lessons miss වෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. හරි. සටස්ට්‍රොක් එකේ මීට කලින් කරපු එපිසෝඩ් එක ඔයගොල්ලෝ බැලුවා නම් ඒකේ අපි සඳහන් කරා වෙක්ටර් ටෙම්ප්ලේට් එකක් අප්ලෝඩ් කරද්දී සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු 13ක්. ඒ වගේම ඉමේජ් එකක් අප්ලෝඩ් කරද්දී අපිට සැලකිලිමත් වෙන්න ඕන කරුණු කිහිපයක් තියෙනවා. ඒක අපි මුලින්ම බලමු. යම්කිසි කෙනෙකුට ඊට කලින් ලෙසන් එක මිස් වෙලා තියෙනවා නම් ඒකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. හරි. අපි දැන් බලමු මොනවද මේ ඉමේජ් එක තියෙන්න ඕනේ qualities අපි අප්ලෝඩ් කරන්න කලින් කියන එක. අංක 1 copyright violation කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලට බෑ තවත් කෙනෙකුගේ ඉමේජ් එකක් අරගෙන Shutterstock එකේ දාන්න. ඒ වගේම ඔයාගේම ඉමේජ් එකක් ඔයා සමහරක් වෙලාවට Shutterstock එකට අප්ලෝඩ් කරන්න කලින් Facebook එකේ වගේ දාලා තියෙනවා. ඒක අරගෙන තව කෙනෙක් එයාගේ account එකේ දාගෙන තියෙනවා වෙන කෙනෙක්. එතකොට ඔයාට ඒ ඉමේජ් එක දාන්නත් බෑ. ඒ නිසා ඔයා Shutterstock එකට මුලින්ම දාන්න අවශ්‍ය ඉමේජස් ටික පසුව ඔයාට ඕන තැනක අප්ලෝඩ් කරන්න නැත්නම් ගැටලු ඇති වෙන්න පුළුවන්. අංක 2 ෆයිල් ෆෝමැට් එක JPG හෝ TIFF වෙන්න ඕනේ. මෙතනදී හැම වෙලාවෙම උත්සාහ කරන්න JPG ෆෝමැට් එකෙන් දාන්න. TIFF එකක් දාන එක ඒගොල්ලෝ එච්චරම රෙකමන්ඩ් කරන්නේ නැහැ. TIFF එකක් දානවා නම් ඒක ලේයර්ස් නැතුව TIFF එක දාන්න ඕනේ. තනි ලේයර් එකක් විදිහට තියෙන TIFF එකක් දාන්න ඕනේ. PSD ෆයිල් එකක් ඒගොල්ලෝ රෙකමන්ඩ් කරන්නේ නැහැ දැනට. අංක 3 කලර් මෝඩ් එක RGB වෙන්න ඕනේ. එතනදී ඒගොල්ලෝ කියනවා මේ sRGB කියන කලර් ප්‍රොෆයිල් එකෙන් දෙන්න පුළුවන් නම් ගොඩක් හොඳයි කියලා. මොකද අන්තර්ජාලය හරහා කලර් එකක් හරියට ඩිස්ප්ලේ වෙන්නේ RGB වල sRGB කියන කලර් ප්‍රොෆයිල් එක. ඒක අත්‍යවශ්‍යම කාරණාවක් නෙමෙයි. RGB විදිහට තිබ්බම ඇති. ඔයාලට අවශ්‍ය නම් sRGB වලට මාරු කරන්න මේ edit කියන මෙනු එකේ convert profile කියන තැනට යන්න පුළුවන් Photoshop වලින් ඔයාලට. එතනින් ගිහිල්ලා ඔයාලට මෙන්න මෙතන කලර් ප්‍රොෆයිල් එක මාරු කරන්න පුළුවන්. sRGB කියන ෆෝමැට් එකට. ඒක අත්‍යවශ්‍යම නෑ. අවශ්‍ය නම් විතරක් කරන්න. අංක 4 ෆයිල් සයිස් එක මෙගාපික්සල් 4ට වඩා වැඩි වෙන්න ඕන. මේ ගැන මම කරපු තව වීඩියෝ එකක් තියෙනවා පික්සල් මෙගාපික්සල් සහ රෙසලූෂන් සම්බන්ධව. ඒකේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකත් වැඩිදුර බලන්න. ඒක මිස් වෙච්ච කෙනෙක් ඉන්නවා නම් ඒක තමයි ෆයිල් සයිස් එක සම්බන්ධව දීලා තියෙන ඉන්ෆර්මේෂන් එක. අංක 5 ෆයිල් කැපැසිටි එක මෙගාබයිට් 50ට වඩා අඩු වෙන්න ඕන. අංක 6 ෆොටෝ රීටචින් කරන්න පුළුවන්. ඒ කියන්නේ Photoshop වගේ software එකක් පාවිච්චි කරලා ඔයාට මේකේ lighting, colors වගේ දේවල් edit කරන්න පුළුවන්. ඒ වගේම clone tool එකක් වගේ පාවිච්චි කරලා මේකේ තියෙන badge එකක් මොකක් හරි logo එකක් මොන හරි තියෙනවා නම් ඒක මකලා දාන්න පුළුවන්. හරි. මේ විදිහට හදාගත්ත image එක ඔයාට Shutterstock එකට අප්ලෝඩ් කරන්න පුළුවන් usages දෙකක් තියෙනවා. එකක් තමයි commercial usage එක, අනිත් එක editorial usage එක. ඔයා commercial usage එකකින් image upload කරන්න තමයි හැම වෙලාවෙම උත්සාහ කරන්න ඕනේ. commercial usage එකකින් image එකක් upload කරාම ඒ image එක ගන්න කෙනාට ඕනම ව්‍යාපාරික කටයුත්තක් වෙනුවෙන් භාවිතා කරන්න පුළුවන්. හැබැයි editorial කියන usage එකට ඔයා upload කරොත් එහෙම ඒක භාවිතා කරන්න පුළුවන් යම්කිසි news value එකක් සඳහා පමණයි. ඒක non profit organization එක මොකක් හරි වැඩසටහනකට
පමණයි මේක පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොෆිටබල් දේවල් එහෙම නැත්නම් කමර්ෂල් යූසේජ් එකේ මේක භාවිතා කරන්න බෑ. ඉතින් ඒකෙදි එඩිටෝරියල් යූසේජ් එකේදී යම් සේල් එකේ අඩුවීමක් වෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලාවෙම ඔයගොල්ලෝ කමර්ෂල් යූසේජ් එකෙන් ඉමේජ් අප්ලෝඩ් කරන්න උත්සාහ කරන්න. හරි. අපි දැන් බලමු කොහොමද මේ කමර්ෂල් යූසේජ් එකෙන් ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න කියලා. ඔයාලට සාමාන්‍යයෙන් මලක් සතෙක් වනාන්තරයක් මුහුදු වෙරළක් වගේ දෙයක් පහසුවෙන්ම මේකේ අප්ලෝඩ් කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. කිසිම ප්‍රශ්නයක් නැතුව අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි ඔයා යම් කිසි මොඩල් කෙනෙක්ගේ ඉමේජ් එකක්, එහෙම නැත්නම් ගොඩනැගිල්ලක ඉමේජ් එකක්, එහෙම නැත්නම් අවුරුදු 18ට අඩු කුඩා දරුවෙකුගේ ඉමේජ් එකක්, ඒ වගේ දෙයක් ඔයාට අප්ලෝඩ් කරන්න ඕන නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ පුද්ගලයා හෝ ඒ භාණ්ඩය හෝ අයිති කෙනාගෙන් ෆෝම් එකක් තියෙනවා ෆිල් කරලා ඒක අස්සම් කරලා ඒක සබ්මිට් කරන්න ඕනේ. ඒ විදිහට කරොත් විතරයි ඔයාට කමර්ෂල් යූසේජ් එකට ඉමේජස් අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ ෆෝම්ස් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Shutterstock එකේ ඩෑෂ්බෝඩ් එකේ පොඩක් පහළට ගියාම ඔයාලට පෙන්නනවා model and property release කියලා තැනක්. අන්න එතන ක්ලික් කරන්න ඔයාලට මේ ෆෝම්ස් ටික එතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි ෆෝම්ස් වර්ග තුනක් තියෙනවා. එකක් තමයි model release. ඒ කියන්නේ ඔයාලට අවුරුදු 18ට වඩා වැඩි කෙනෙකුගේ ෆොටෝ එකක් ඔයා ෂූට් කරනවා නම් එයාගෙන් අස්සම් කරගන්න ඕන ඩොකියුමන්ට් එක මෙතනින් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මේ minor release කියන ඔප්ෂන් එකේදී පුළුවන් ඔයා අවුරුදු 18ට අඩු නැත්නම් කුඩා දරුවෙකුගේ ෆොටෝ එකක් ඔයා ෂූට් කරනවා නම් එයාට එයාගේ බාරකාරයෙක්ගෙන් අස්සම් කරගන්න ඕන ලිපියක් මෙතන තියෙනවා. ඒ වගේම property release කියන තැනින් ඔයාලට පුළුවන් ගොඩ නැගිල්ලක් වගේ දෙයක් කරනවා නම් ඒකේ හිමිකරුගෙන් අස්සම් කරගන්න ඕන ෆෝම් එක මේකෙදී ලබා ගන්න පුළුවන්. හරි දැන් මම මේකේ model release කියන ෆෝම් එක පොඩ්ඩක් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඒකේ ඔයගොල්ලන්ට පැහැදිලිව දැන් පේනවා මේකේ වම් පැත්තේ තියෙනවා මොඩල් විසින් කියවා තේරුම් ගත යුතු ප්‍රධාන කාරණා ටිකක්. ඒ ටික තේරුම් අරගෙන තමයි මේ ඩොකියුමන්ට් එක එයා අස්සම් කරන්න ඕනේ. ඉතින් මේකේ යටින්ම තියෙනවා විට්නස් කියලා ඔප්ෂන් එකක්. මේ විට්නස් කියන ඔප්ෂන් එකේ තියෙන්නේ තුන්වෙනි පාර්ශවයක් සාක්ෂිකරුවෙක් මේකට අස්සම් කරන්න ඕනේ. ඒකට ඔයාට සාමාන්‍ය කෙනෙක් හොයාගන්න ගැටලුවක් නැහැ. ඊළඟට මෙතන ඉහළින් තියෙනවා contributor information කියලා තැනක්. එතනින් කියන්නේ අපි එහෙම නැත්නම් මේ ඉමේජ් එක සබ්මිට් කරන කෙනාගේ සාමාන්‍ය විස්තර ටිකක්, ෆෝන් නම්බර් එක, ඊමේල් ඇඩ්‍රස් එක වගේ දේවල් ඒ ටික ඔයා ලියලා ඒක අස්සම් කරන්න ඕනේ. ඊට පස්සේ මොඩල් විසින් සපුරාලන්න ඕනේ විස්තර ටිකක් තියෙනවා. එයාගේ ඉන්ෆෝමේෂන් ටික මෙතනට ඇතුළත් කරලා එයා මේක අස්සම් කරන්න ඕනේ. ඊළඟට අවශ්‍ය නම් පමණක් ඔයාලට පුළුවන් මේක මොන ජන වර්ගයටනේ දේශීයන්ද, යුරෝපියන්ද වගේ, චයිනීස්ද වගේ කියන එකට සම්බන්ධව ටික් කරන්න පුළුවන්. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඊට පස්සේ මොඩල් එකේ ජෙන්ඩර් එක සම්බන්ධව, ස්ත්‍රී පුරුෂ භාවය සම්බන්ධව ඉන්ෆෝමේෂන් ටිකක් තියෙනවා. ඒ ටික ෆිල් කරන්න තියෙනවා. ඊළඟට අන්තිමට තියෙනවා මේ මොඩල් එකේ ඉමේජ් එකක් මෙතනට හෙඩ් ෂූට් එකක් මේකේ දාන්න ඕනේ. මේකදී ඒගොල්ලෝ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මේ ඔයාගේ මේ සබ්මිට් කරන ඉමේජ් එක නිවුඩ් එකක් නම් ඒ සම්බන්ධව අවසර තියෙනවා Shutterstock එකේ නිවුඩ් ඉමේජස් දාන්න පුළුවන්. මොකද නිවුඩ් කියන්නේ කලාවක්. ඒ නිසා නිවුඩ් ඉමේජස් දාන්න පුළුවන්. හැබැයි දැම්මොත් එහෙම එයා අනිවාර්යයෙන්ම මෙතනට දාන්න ඕන ඉමේජ් එක නිකන් හෙඩ් ෂූට් එකක් නෙමෙයි. ගවර්න්මන්ට් ඉෂුව ID එකක් මෙතනට සබ්මිට් කරන්න ඕනේ. මෙතන පේස් කරගන්න ඕනේ. ඒක ඔයාලට පුළුවන් Photoshop වලින් වගේ පේස් කරලා මේකේ ෆොටෝ එකක් අරගෙන මේ ෆොටෝ එක සබ්මිට් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මේ minor release සහ property release කියන ෆෝම්ස් උත් අරගෙන ෆිල් කරලා ඒක සබ්මිට් කරන්න. ඒ සබ්මිට් කරන තැන දැන් මම පෙන්නන්නම්. ඒ සාමාන්‍ය විස්තර ටිකක් මේ දෙකේම තියෙන්නේ. ඔයාලට ඒව අරගෙන ෆිල් කරන්න පුළුවන්. වෙක්ටර් ෆයිල් එකක් අප්ලෝඩ් කරන විදිය ගැන අපි 4 වෙනි වීඩියෝ එකේදී කතා කරා. ඒක බලපු නැති කෙනෙක් ඉන්නවනේ ඉස්සෙල්ලා මේ වීඩියෝ එක බලන්න. අපි සාමාන්‍ය ඉමේජ් එකක් අප්ලෝඩ් කරනකොටත් මේ අප්ලෝඩ් ඉමේජ් කියන බටන් එක ප්‍රෙස් කරලා තමයි ඉමේජ් එක අප්ලෝඩ් කරන්නේ. මම ඉමේජ් එකක් මේකට අප්ලෝඩ් කරගන්නවා. ටික වෙලාවක් යනවා මේකේ අප්ලෝඩ් වෙන්න. අප්ලෝඩ් වුණාට පස්සේ අපිට මේ next බටන් එක ඇක්ටිව් වෙනවා. අපි ඒකෙන් යනවා. හරි. දැන් මට පුළුවන් මෙන්න මේ ටික් එක ඔන් කරාම දකුණු පැත්තේ settings වෙනවා. මේ සියලු settings මම කලින් කතා කරා. මෙතන අපිට ප්‍රධාන වශයෙන්ම මේක commercial usage එකට යනවා නම් commercial කියන option එක දාන්න, editorial යනවා නම් editorial දාන්න පුළුවන්. මම මෙතනදී commercial කියන usage එක තෝරනවා. මම මෙතන මේ මූලික දේවල් කලින් කතා කරපු දේවල් දැන් කතා කරන්න හදන්නේ නැහැ. මට මෙතන මේ අපේ property release, model release වගේ දේවල් submit කරන්නේ කොතනද කියන එක තමයි මට දැන් පෙන්වන්න ඕනේ. මම මෙන්න මෙතන තියෙනවා release කියලා තැනක්. මම මේ release කියන තැන click කරලා ඔයාලට පුළුවන් මොකද්ද මේක property release එකක්ද, model release එකක්ද කියන එක තෝරලා අපිට පුළුවන් ඒකට අදාළ document එක attach කරන්න. ඉතින් මෙතනදී මේ අපි සපත්තු ටිකක් මෙතන තියෙන්නේ. ඒකින්ද ඒකෙදි කිසිම release form එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් ඒ attachment එක මෙතනදී ලබා ගන්න. ඒ වගේම මෙන්න මේ ස්ථානෙම පුළුවන් අපිට මේ forms download කරගන්නත් පුළුවන්. මම කලින් link එකකින් පෙන්නුවා කොහොමද download කරන්න කියලා. මෙතනින් download කරන්න පුළුවන් ওই forms ටික.
හරි. ඔයාලට දැන් පැහැදිලි ඇති කමර්ෂල් යූසේජ් එකේදී කොහොමද අපි මේ ෆෝම්ස් ෆිල් කරගන්නේ කියන එක සම්බන්ධව ගොඩක් වෙලාට උත්සාහ කරන්න කමර්ෂල් යූසේජ් එකෙන් ඔයා ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න. ඔයා මතක තියාගන්න ඕන තව කාරණාවක් තමයි දැන් මේ මිනිස්සෙක්ගේ රූපයක් කුඩා දරුවෙක් ගොඩනැගිල්ලක් වගේ තිබ්බොත් තමයි මේ ෆෝම්ස් අවශ්‍ය වෙන්නේ. වෙනත් දෙයකට මේ ෆෝම් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා පැහැදිලි කරගෙන ඉදිරියට යන්න. රයිට්. අපි ඊට පස්සේ බලමු කොහොමද එඩිටෝරියල් යූසේජ් එකේදී අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු මොනවාද කියන එක සම්බන්ධව. හරි. එඩිටෝරියල් යූසේජ් එකේදී ඔයාලට ඕනම ඉමේජ් එකක් සබ්මිට් කරන්න පුළුවන්. ප්‍රසිද්ධ මිනිස්සෙක් ඉන්න රූපයක්, යම්කිසි පිරිසක් ඉන්න රූපයක්, ගොඩනැගිල්ලක් ඕනම දෙයක් සබ්මිට් කරන්න පුළුවන්. හැබැයි මේ ඉමේජස් විකිණීමේ සම්භාවිතාව ටිකක් අඩුයි. මොකද මේවා භාවිතා කරන්න පුළුවන් නිවුස් වැලියු එකට පමණක් නිසා. රයිට්. අපි හිතමු දැන් උදාහරණයක් විදිහට පෙරහැරක් ෆොටෝ එකක් හොයාගත්තා කියලා. ඒකේ ගොඩක් පිරිසක් ඉන්නවා. ඔයාලට බෑ ඒ ඔක්කොගෙම මේකේ අවසර ගන්න. ඔයාලට දළදා මාලිගාවේ ෆොටෝ එකක් දාන්න ඕනේ. ඔයාලට බෑ ඒකේ ඉන්න ඉස්සරහා ඉන්න මිනිස්සු කීප දෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලෝගේ හැමෝගෙම අවසර ගන්න. එතකොට ඔයාලට පුළුවන් මේක එඩිටෝරියල් යූසේජ් එකෙන් සබ්මිට් කරන්න. ඒ නිසා කිසිම ගැටලුවක් නැතුව ඒ වගේ ෆොටෝ එකක් උනත් දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඕනේ Facebook ලෝගෝ එකක් හදන්න, එහෙම නැත්නම් Twitter ලෝගෝ එක හදලා ඔයාලට ඒක සබ්මිට් කරන්න ඕනේ වෙක්ටර් ෆයිල් එකක් විදිහට. එතනදිත් ඔයාලට ප්‍රසිද්ධ ලෝගෝ එකක් ඔතනදි භාවිතා කරන නිසා ඔයාලට පුළුවන් එඩිටෝරියල් කියන යූසේජ් එකකින් මේක සබ්මිට් කරන්න. ඉතින් ඒ වගේ ඕනම දෙයක් අපි තුමු වාගේ ෆොටෝ එකක් ෂූට් කරනවා යම් කිසි සපත්තුවක්. ඒකේ තියෙනවා Adidas නැත්නම් Nike කියන ලෝගෝ මොන හරි තියෙනවා. එතකොට මේ සපත්තුව ඔයාට සබ්මිට් කරන්න වෙන්නේ එඩිටෝරියල් කියන යූසේජ් එකෙන්. ඔයාට කමර්ෂල් යූසේජ් එකෙන් සබ්මිට් කරන්න අවශ්‍ය නම් ඔයා Photoshop වගේ software එකක් පාවිච්චි කරලා මේක පොඩ්ඩක් රීටච් කරලා ඒ ලෝගෝ එක මකලා ඔයාට සබ්මිට් කරන්න පුළුවන්. හරි. අපි දැන් බලමු කොහොමද එඩිටෝරියල් යූසේජ් එකෙන් ඉමේජ් එක අප්ලෝඩ් කරද්දී සැලකිලිමත් වෙන්න ඕනේ කරුණු මොනවාද කියලා. ඉමේජ් එක අප්ලෝඩ් කරලා ඒකේ settings හදන්න යන අවස්ථාවේදී image type එක ෆොටෝ කියන එක දාන්න ඕනේ. කොහොමත් අපි ඉමේජ් එකක් අප්ලෝඩ් කරපු ඉඳන් මේක ෆොටෝ කියන එක සිලෙක්ට් වෙලාමයි තියෙන්නේ. ඊළඟට යූසේජ් එක එඩිටෝරියල් කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. ඊළඟට ඩිස්ක්‍රිප්ෂන් එක අපි ඊට කලින් ලෙසන් එකේදී Shutterstock එපිසෝඩ් 4 කියන ලෙසන් එකේදී අපි කතා කරා මේ ඩිස්ක්‍රිප්ෂන් එක ගැන. ඒ වගේ අපිට කැමති විදිහට ඩිස්ක්‍රිප්ෂන් එක මෙතන ටයිප් කරන්න බෑ. ඒගොල්ලොන් දීලා තියෙන විදියක් තියෙනවා. ඒ ෆෝමැට් එකෙන්ම දාන්න ඕනේ. යම්කිසි වෙලාවක මේ ෆෝමැට් එකෙන් පොඩි හරි කමා එකක් හරි මිස් වුණොත් එහෙම ඉමේජ් එක රිජෙක්ට් වෙනවා. ඒ නිසා මම මේ ෆෝමැට් එක දැන් ඔයගොල්ලන්ට දෙනවා. ඒ වගේ මේ ෆෝමැට් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒක ඔයගොල්ලොන් කොපි කරලා අරගෙන ඔයගොල්ලොන්ගේ ඉමේජ් එක සබ්මිට් කරන වෙලාවට ඒ ෆෝමැට් එක එඩිට් කරා නම් ඔයගොල්ලන්ට වරදින්නේ නැහැ. හරි. මෙන්න මේ ෆෝමැට් එකෙන් ඔයගොල්ලෝ මේක ඉදිරිපත් කරන්න ඕනේ. ඉස්සලාම සිටි එක දාන්න ඕනේ මේ ඉමේජ් එක ගත්ත සිටි එක. කමා එකක් දාලා ඔයාට country එක දාන්න පුළුවන්. country එක දාන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ වගේ සිම්බල් එකක් එක්ක ඊට පස්සේ ඔයා දාන්න ඕනේ මේක ගත්ත දිනය. මේකත් හරියටම දාන්න ඕනේ month එක, date එක, year එක විදියට. ඊපස්සේ මෙන්න මේ සිම්බල් එකත් එක්ක ඊළඟට ඔයා ලියන්න ඕනේ මේ ඉමේජ් එකේ ඉන්නේ කවුද? මේක මොන වගේ අවස්ථාවකද ගත්තේ කියන වගේ පොඩි විස්තරයක් මෙන්න මේ ෆෝමැට් එකෙන්ම කරන්න ඕනේ. ඒ නිසා මේක හරි වැදගත්. නැත්නම් ඔයාලගේ ඉමේජ් එක රිජෙක්ට් වෙන්න පුළුවන්. අපි එක්සැම්පල් එකක් විදිහට මෙන්න මේ ඉමේජ් එක ගත්තොත් එහෙම මේක World Cup එක third place එකට ගහපු ගේම් එක ගත්ත පින්තූරයක්. මේකට දාලා තියෙන ටයිටල් එක තමයි එහෙම නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එක තමයි මෙන්න මේ තියෙන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ දැම්මනම් මේක හරියටම හරි මේ අවබෝධය ලබා ගන්නයි මම මේ එක්සැම්පල් එක ඔයගොල්ලෝට දුන්නේ. යම් හේකින් ඔයාට දිනේ හරියටම මතක නැත්නම් ඒකටත් එයාලා විසඳුමක් දීලා තියෙනවා. මෙන්න මේ කීවර්ඩ් එක CIRCA කියන මෙන්න මේ වචනේ පාවිච්චි කරලා ඔයාට ඒ අමතක කොටස එහෙම නැත්නම් මතක නැති කොටසට යොදන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දෙසැම්බර් 8 1980 කියන එක ඔයාලට හරියටම මතක නැත්නම් මෙන්න මේ විදිහට මෙන්න මේ ෆෝමැට් එකකින් යොදන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ දෙසැම්බර් කියන එකත් මතක නැත්නම් මෙන්න මේ විදිහට යොදන්නත් පුළුවන්. ඒ දෙකම ඒගොල්ලෝ ඇක්සෙප්ට් කරනවා. ඒ වගේම ඊටම වැදගත් ඔප්ෂන් එකක් තමයි මේ එඩිටෝරියල් ඉමේජ් එකක් සබ්මිට් කරද්දී ඔයගොල්ලෝ කීවර්ඩ්ස් වලට අනිවාර්යයෙන්ම එඩිටෝරියල් කියන වචනේ ඇතුළත් කරන්න ඕනේ. ඒ වගේම යම්කිසි පුද්ගලයෙක්ගේ හෝ ගොඩනැගිල්ලක් ඔයා ඉලස්ට්‍රේට් කරලා තියෙනවා නම් යම්කිසි චිත්‍රයක් ඇඳලා වගේ දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම එඩිටෝරියල් කියන වචනයට අමතරව ඉලස්ට්‍රේටිව් සහ ඉලස්ට්‍රේටිව් එඩිටෝරියල් කියන මෙන්න මේ වචන තුනම ඇතුළත් කරන්න ඕනේ. හරි. අපි අද බැලුවේ කොහොමද Shutterstock එකට ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න කියලා. මේකෙදි අපි ටැග් සෙටින්ග්ස් වගේ දේවල් කතා කරේ නැහැ. මොකද හේතුව
අපි ඒක කලින් කතා කරා. ඒක ගොඩක් දිග මාතෘකාවක්. ඒ නිසා යම්කිසි කෙනෙකුට මේකේ සම්පූර්ණ විස්තරය බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඊට කලින් එපිසෝඩ් එක ඔයගොල්ලෝ බලලා තියෙන්නම ඕනේ. ඒ නිසා ඒකත් බලලා මේ වීඩියෝ එක බැලුවා නම් ඔයාලට කිසිම ගැටලුවක් නැතුව ඉමේජ් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් අපි ඉදිරියේදීත් කතා කරමු. දැන් ගොඩක් අය අහනවා දැන් වෙක්ටර් ෆයිල් එකක් අප්ලෝඩ් කරද්දී ඒ රෝල් අප් බැනර් එකක සයිස් එක මොකක්ද, ඒවා ටෙම්ප්ලේට්ස් හදාගන්නේ කොහොමද, මොකක්ස් හදන්නේ කොහොමද, මම ඒ ගැනත් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කරන්නම්. ඊට පස්සේ මේ පේමන්ට් වෙනස් වීම ගැනත් මම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට කරන්නම්. ඒ වගේම වැදගත්ම දේ මෙතනින් එහාට කොහොමද දැන් මේ පේමන්ට් විත්ඩ්‍රෝ කරන්නේ. ඒ සම්බන්ධව වීඩියෝ එකක් ඔයාලට අනිවාර්යයෙන්ම කරනවා. ඒ වගේම මම මුලින්ම පැහැදිලි කරපු විදිහට ඔයගොල්ලෝගේ ක්‍රියේටිවිටි එක වැඩ කිරීම සම්බන්ධව, පරිගණක දැනුම වැඩි කිරීම සම්බන්ධව වීඩියෝ සීරීස් එකකුත් මම ඔයගොල්ලන්ට කරනවා. ඒ නිසා සූදානමින් ඉන්න, බෙල් අයිකන් එක ප්‍රෙස් කරලා channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මේවා මිස් වෙන්නේ නැතුව බලාගෙන යන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. හැමෝටම බුදු සරණයි. පරිස්සමින් ඉන්න.